WWJ fans ලාට සුබ දවසක්. එහෙනම් අපි පොරොන්දු වෙච්ච විදිහටම මේ සතියේ පළවෙනි ජුජුත්සු පාඩම quickly යනවා. මේක ඇවිල්ලා the rear triangle from side position කියන ජෝන් ඩැනහාගේ enter system triangles මාලාවෙන එකක්. කුෂිරෝ සංකප්පු from the side position. opponent මේ වගේ defensive position එකක ඉන්නවා. මම මේ අවස්ථාවේදී reverse cross face සහ hip block එකක් පාවිච්චි කරනවා. මේ hip block එක ඔයාලට පේනවා. පොඩ හැරෙන්නේ. මේ ආකාරයට hip block එකක් පාවිච්චි කරනවා. reverse cross face and hip block. මෙයා frame වලින් තල්ලු කරගෙන ඉන්නේ. මම මගේ මෙයාගේ උකුලේ ළඟ තියෙන අත පාවිච්චි කරලා north south position වලට මාරු වෙනවා. ඇඟේ බර දීගෙන ආකාරයට මාරු වෙනවා. පොඩ්ඩක් දැක්කම මේ වගේ north south position වලට ආවට පස්සේ මට මේ අවස්ථාවේදී මගේ මේ දකුණු අත අපිට wrist inside අපිට දාගන්න මෙයා කොච්චර තද කරන් හිටියත් මට මගේ මේ මැනික් කටුව මෙයාගේ මේ වම් එල්බෝ එක ඇතුළට වහින්න පුළුවන්. පොඩි chance එකක් තියෙනවා. thumb එක එයාගේ inside යනවා. මෙයා ගොඩක් තද කරන් ඉන්න නිසා මට frame එක තද කරන් හිටියොත් මේක මට උස්සන්න බෑ. මම මේ අවස්ථාවේ මගේ අත ඊට පස්සේ පස්සට ගන්නවා. මේ ආකාරයට පස්සට ගන්නවා. දැන් මම පොඩ්ඩක් එහා දිශට යන අතරේ මෙන්න මේ වගේ forearm එක ඇතුළට මගේ අත ගේනවා. inside forearm. දැන් මම කරන්නේ මොකද්ද? මෙයාගේ තනි කරම මෙයා කන්ටිනියු කරනවා අපි මෙයාගේ මේ හැරවෙන එක. මේ අවස්ථාවේදී මගේ මේ දකුණු දාංශ මෙහෙම තියෙනකොට මම දකුණු කකුල දික් කරලා මොකද්ද? මේ විදිහට අපි ප්‍රෙෂර් කරනවා මෙයා හරවන්න. හරවලා මම කරන්නේ මොකද්ද? මේ මගේ දකුණු දණිස්ස මෙයාගේ ඔළුව පිටිපස්සට ගන්නවා. මම මගේ දකුණු අතින් මෙයාගේ වම් මැණික් කටුව පාලනය කරනවා. ඔළුව යටින් යනකම මම මගේ අනිත් මගේ අතින් මගේම මැණික් කටුව පාලනය කරනවා. මේකට කියන්නේ කිමුරා ග්‍රිප් කියලා. මේ අවස්ථාවේදී මෙයා හොඳ ඩිෆෙන්සිව් පොසිෂන් එකක ඉන්නේ. පොඩ්ඩක් කකුල පොඩ්ඩක් අයින් කරන්න අපි මෙතන වෙන දෙයක් පාවිච්චි කරනවා. දැන් මගේ දකුණු කකුලට නැගිටිනවා. නැගිටින්න කොහොමද? මගේ දකුණු දණිස වම් කකුලට නැගිටිනවා. මගේ දකුණු දණිසට මම බර දීලා මේ ආකාරයට මගේ වම් කකුල උස්සා ගන්නවා. මෙයාව මම ඇදගෙන ඉන්නේ. මෙයා ඒ අවස්ථාවේදී කරන්නේ මොකද්ද? මෙයාට ෆිගර් 4 grip එකට යන්න බෑ. මොකද මේ wrist එක මගේ පැත්තේ තියෙන නිසා මෙයා ඔය විදිහට එනවා. මෙයා මේ වගේ ඩිෆෙන්සිව් ස්ට්‍රක්චර් එකකට එනවා. knees to chest ගන්නවා. knees to chest please. මම මගේ දකුණු වම් කකුල පාවිච්චි කරලා මම එයාව තල්ලු කරනවා. තල්ලු කරලා ඉඩ හදාගෙන මේ අවස්ථාවේදී මෙන්න මෙතනින් මේ විදිහට හුක් එකක් දාගන්නවා. මේ හුක් එක මම පාවිච්චි කරලා මගේ දකුණු කකුල මම මේ අවස්ථාවේදී ක්ලියර් කරගන්නවා. දැන් මගේ කකුල් දෙකටම බර නැහැ. මම දැන් සීරියස් පොසිෂන් ඉන්නේ. දැන් මේ අවස්ථාවේදී මෙයා අන්තිමට try කරන්නේ මොකද්ද? මේ විදිහට තද කරගෙන මේ අත පරිස්සම් කරගන්න. මෙතන දැන් ෆයිට් එකක් තියෙන්නේ මගේ කකුල් සහ මෙයාගේ අත්. මම මගේ heels මෙයාගේ forearm එක ඇතුලෙන් තියලා මෙයා පුළුවන් තරම් තද කරන් ඉන්නවා. මම මෙයාට ගලවලා ගන්න පුළුවන්. දැන් මම මගේ දකුණු කකුල වල්ලු කර මේ වගේ arm pit එක ඇතුලේ තියා ගන්නවා. right ඊළඟට මට ගන්න දෙන්නේ මම ඉදිරියට නැවෙනවා. නවලා ගිහිල්ලා මගේ ප්‍රතිවාදයේ රිස්ට් එක සහ මගේ රිස්ට් එක මේ වගේ ටච් කර ගන්නවා. මේ අත මේ වගේ එල්බෝ කන්ට්‍රෝල් එක තියා ගන්නවා. hands to chest මම ගන්න අතරේ මම මේ වගේ එක shoulder එකකට මාරු වෙනවා. මෙතන තියෙනවා කතාව unified legs. මගේ lower legs එකම පැත්තකට හැරිලා තියෙන්නේ. මම ඊට පස්සේ මුලින් ගන්නේ trap triangle pace එකට. මේ ආකාරයෙන් trap triangle pace එකට මුලින්ම යන්නේ. ඊට පස්සේ මම hand assist එකක් පාවිච්චි කරනවා. අත උතන්ට ගියා මේ කකුල මේ අත ගන්නවා එයාගේ arm pit එකට සහ මේ
කකුල දනිස්ස ගන්නවා මෙතනට. ආයි ඊට පස්සේ මෙයාව ලොක් කර ගන්නවා මෙයාගේ පිටිපස්සේ. දැන් මම ඊට පස්සේ ආම් එක්ස්ටෙන්ෂන් එකකට යනවා. දැන් මට බොහෝ විට රියර් එක මේකෙන් යන්නේ. මේකෙන් මම ෆුට් එකේ රිට්‍රැක්ට් කරනවා කාෆ් මසල් එකට. මෙයාව මේ පැත්තෙන් ගන්නවා. මේකේ සමහර විට මෙයා තල්ලු කරන්න පුළුවන්. මේ තල්ලු කරාට මේ රෙසිස්ටන්ස් එක මදි. මෙයා තල්ලු කරාට එනවා. හැබැයි ඔයාලට හිතුනොත් කොයි වෙලාවක හරි මේ අත ප්‍රශ්නයක් එනවායි කියලා මගේ සෙකන්ඩ් හෑන්ඩ් එක පාවිච්චි කරලා මම මේ වගේ ඇතුලෙන් ගිහිල්ලා අත් දෙකම මොකද කරන්නේ? අත දෙකම මෙයාගේ උඩ පොසිෂන් එකට අරගෙන දැන් අපි ඒ පොසිෂන් එකම ගන්නවා. right? ඒ තමයි rear triangle from the side position. සතිය බෙසින් යුසුපා. From here, we're going to take our hand and post it right down here by its hip as a block of the hip. We're going to take our second hand and bring our arm over our training partner like so. We're going to start an action of moving around our training partner's body and going into a north-south position like this. Now, from here, no matter how tightly he brings his arms in, there's always an ability on our part to bring our wrist underneath his elbow to some degree. Okay, there's always some degree. Here, I take my thumb back underneath, and as a result, I'm able to drive up and get my hand inside his forearm. Over the forearm, we start an action of turning and driving on our training partner. So I can bring my hand underneath his neck and get a hold of our training partner's arm with a figure of 4, just like so. So I have the wrist and my own wrist. Now from here, I put my knee down right underneath his shoulder and I sit down into this position. He's probably going to have his hands locked at this point in a defensive framework. His knees will probably be up by his chest, like so. Now, we're going to use our foot to clear his legs out of the way and get our first foot across his body at the stomach. That foot hooks actively into my training partner's legs, and that facilitates my ability to take my second foot out. This creates a situation where both of my legs are unweighted, and as a result, they move quite freely. Now, even if my opponent locks, probably like so would be more realistic, we're locked up like so, all I'm going to do is just put my heels inside his forearms. Hold on tight. No matter how tightly he holds on, it's my legs versus his hands. So we just push and we put our ankle inside his armpit, just like so. Okay. Now I lean forward, I bring my hand across the other side and I go in wrist to wrist. I bring my training partner's knuckles up to my chest, and as always, we line up our legs, 2 unified legs, trap triangle, hand assist to a figure of 4. And then we go back into the stranglehold. Even if my opponent resists by pushing on the knee as hard as he can, it means very little. The strangle goes right through. If my opponent proves to be so strong with the push that we're struggling to finish, there's nothing wrong with reaching through with the second hand and bringing both arms overhead and then strangling for the finish.